දවසක් අදත් අපි අරන් ගලා දෙන සුපිරිම ඇප් එකක්. මේක තමයි ඔයගලන්ට විනාඩි 2ක් ඇතුළත ඔයගලන්ට YouTube එකට thumbnail එකක් හදාගන්න පුළුවන් ඇප් එකක් තමයි මම අරන් ආවේ. මේ ඇප් එකේ නම තමයි thumbnail මේක කියලා කියන්නේ. එතකොට මේ ඇප් එක අපිට Play Store එකෙන් download කරගන්න පුළුවන්. මම මේ ඇප් එක download කරන link එක මගේ description box එකේ මම දාන්නම්. අපි බලමු මේ ඇප් එකෙන් කොහොමද විනාඩි 2කින් thumbnail එකක් අපි හදාගන්න කියලා. ඔයාලට පේනවා මේ ඇප් එක ඔයගොල්ලෝ download කරපුවාම මෙන්න මේ වගේ logo එකකින් තමයි අපේ display එකට පෙන්වන්නේ. ඊට පස්සේ අපි ඒක open කරගත්තාම ඔයගොල්ලන්ට මෙතනින් පේන open කරගත්තාම මෙතන ඔයගොල්ලන්ට එක එක categories එනවා. business කියලා තියෙනවා. ඊට පස්සේ fashion කියලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා new template, summer, real estate, e-commerce, fitness, spa, love, photography, funny, music, games, food, traveling, romance, billionaire, spa and beauty, dance, health, marketing, education, automobile, movies, promoting, recipe, art, technology, live, craft, vlog, festival, kids, podcast versus අපිට compare කරන්න පුළුවන්. outro කියලා එකක් තියෙනවා. අපිට එතකොට මෙන්න මේ වගේ අපි හදන වීඩියෝ එක අපි කරන වීඩියෝ එකට cover වෙන categories ඔක්කොටම අදාළව මෙතන අපිට templates තියෙනවා. එතකොට අපිට උදාහරණයක් විදිහට අපි බැලුවොත් එහෙම fashion කියලා මොකක්ද අපි කරන YouTube වීඩියෝ එකේ fashion හා සම්බන්ධ එකක් නම් අපිට මේ fashion එක ඔයගොල්ලන්ට පේනවා. මේක පල්ලෙහාට යනකොට fashion එකට අදාළව තියෙන templates තියෙනවා. ගොඩක්ම තියෙනවා. අපි මම ඔයගොල්ලන්ට මේක template එකක් download කරලා ඒක edit කරගන්න විදිය මේක කියලා දෙන්න. ඊට අමතරව ඔයගොල්ලන්ට මෙතන චුට්ටක් පහලට එනකොට ඕගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා my edit කියලා තියෙනවා, my save කියලා තියෙනවා. ඕගොල්ලන් එතකොට මේ app එකෙන් download කරලා edit කරන ඔක්කොම ටික මෙතන save වෙනවා. මම ඕගොල්ලන්ට පෙන්නන්නම්. මම මේ මගේ videos වලට ඔක්කොම thumbnails හදලා දෙන්නේ මේ app එකෙන් තමයි. හරිම ලේසි, විනාඩි 2ක්වත් යන්නේ නැහැ අපිට ගැලපෙන thumbnail එකක් හදාගන්න. ඉතින් මේවා ඔක්කොම මගේ my design කියන එක save වෙලා තියෙනවා. අපි බලමු මේකෙන් අපි කොහොමද thumbnail එකක් හදාගන්න කියලා. හරි, අපි බලමු දැන් මෙතන මේ fashion කියන topic එකෙන් අපි මෙන්න මේ මෙතන තියෙන මේ template එක. එතකොට මේ template එකට ක්ලික් කරපුවම අපිට මෙන්න මේ විදිහට මේ template එක download වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් පහලින් පේනවා text තියෙනවා, stickers තියෙනවා, image තියෙනවා. ඊට පස්සේ effects කියලා තියෙනවා. ඊට පස්සේ background කියලා තියෙනවා. ඔන්න ඔය option ටික අපිට මේකේ එනවා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙන්න මේ thumbnail එකේ මෙතන අකුරු තියෙනවා. අපි අකුරක් උඩ touch කරලා බැලුවොත් මෙන්න මේ වගේ text box එකක් අපිට open වෙනවා. ඊට පස්සේ අපිට ඕන නම් ඒ text box එක උඩ අයින් කරන්න පුළුවන්. මේක තව ලොකු කරන්න පුළුවන්. මේ අයිනෙන් මේ arrow key එක ඉදලා අර මේ pictures අයින් කරන්න පුළුවන්. ඒක දාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතන මේ text box එක උඩ අපි double click කරපුවාම ඒකට අපිට ඕන එකක් type කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට edit කරලා අපිට ඕන text එකක් දාගන්න පුළුවන්. ඒක add කරලා ඊට පස්සේ font එක change කරන්න පුළුවන්. මේ ඔයගොල්ලන්ට පේනවා මේකේ font option දීලා තියෙනවා. අපිට ගොඩක් font option දීලා තියෙනවා. ඊට පස්සේ font වල colors අපිට change කරන්න පුළුවන්. කැමති color එකක් select කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ font එකේ shadows අපිට දාගන්න පුළුවන් කැමති color එකකින්. ඊට පස්සේ ඔයගොල්ලන්ට outline එක font එකේ outline එක දාන්න පුළුවන් කැමති color එකකින්. මේ විදිහට එක්සෙන outline එක. ඒ වගේ මේ app එකෙන් ඔයගොල්ලන්ගේ thumbnail එක කැමති විදිහකට අපිට ගැලපෙන විදිහට අපිට වෙනස් කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට මෙතන background එකට පුළුවන් මේකේ thumbnail එකට කැමති එකක් add කරගන්න පුළුවන්. gallery එකේ තියෙන picture එකක් දාගන්න ඕන දාගන්න පුළුවන්. ඊට අමතරව මේකේ තියෙන backgrounds දීලා තියෙනවා, wallpapers දීලා දෙනවා. අපි
travel වලට කරනවා නම් ඒ වගේ එකක් දාලා මේ වගේ edit කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ options ගොඩක්ම තියෙනවා මේ අපිට thumbnail එකක් edit කරගන්න පුළුවන් විදිහට. ඒකට මේ විදිහට අපිට ඕන නම් මේක මේ අකුරට අයින් කරන්න පුළුවන්, adjust කරගන්න පුළුවන්. ඔය විදිහට අපිට පුළුවන් thumbnail එකක් design කරගන්න ඕගොල්ලන්ගේ වීඩියෝ එකට ගැලපෙන විදිහට. ඉතින් මම හිතනවා මේක ඔයගොල්ලන්ට ඉතාමත්ම වැදගත් වෙන app එකක්. YouTube වල thumbnail හදන්න මහත් වෙන කට්ටියට විනාඩි දෙකකින් අපිට කැමති ගැලපෙන thumbnail එක edit කරලා අපේ වීඩියෝ එකට දාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වුණා කියලා. ඒක එහෙනම් මේක like කරන්න, comment කරන්න, share කරන්න. ආයෙත් දවසක මේක වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකල් හැමෝටම සුබ දවසක්.